ඔයාලා හැමෝටම සුබ දවසක්. ඉතින් අද වීඩියෝ එක පටන් ගන්න කලින් කීප දෙනෙක් අහලා තිබුණා කොහොමද මේ presets install කරගන්න කියලා. ඉතින් මම ඒක ටිකක් ඉක්මනට කරගන්න විදිහ කියන්නම්. මුලින්ම ඔයාලා දීලා තියෙන link එකෙන් preset එක download කරගන්න. මම download කරගත්ත desktop එක නිසා මෙතන desktop එකේ මගේ folder එක පෙන්නනවා. ඊට පස්සේ මම මේක right click කරලා මේක extract කරගන්නවා. දැන් extract කරගත්ත folder එක ඔයාලගේ desktop එකේ නැත්නම් download folder එකේ ඔයාලා download කරපු location එකේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ folder එක හෝ ඇතුලේ තියෙන preset ටික select කරලා right click කරලා copy කරගන්න. ඊට පස්සේ ඔයා my computer එහෙම නැත්නම් this PC menu එකට යන්න. මේ explorer එකට ගිහිල්ලා ඔයා යන්න ඕනි local disk C එකට. ඊට පස්සේ මේක ඔයා යන්න users folder එකට. users folder එකේ ඔයා මේ වෙද්දි පාවිච්චි කරන user account එක ඇතුළට යන්න. මෙන්න මේකේ උඩින්ම ඔයාලට බලා ගන්න පුළුවන් ෆයිල් එකක් තියෙනවා app data කියලා. මේක hidden folder එකක්. ඔයාගේ hidden folders enable වෙලා නැත්නම් ඔයා මෙන්න මෙතන view වලට ගිහිල්ලා මෙන්න මෙතන hidden files කියන එක ටික් කරන්න. එතකොට ඔයාගේ hidden folders enable වෙයි. ඊට පස්සේ ඔයා යන්න මේ app data එක ඇතුළට මේක ඇතුළේ තියෙනවා roaming කියලා folder එකක්. ඊළඟට යන්න roaming folder එකට. roaming folder එක ඇතුලින් Adobe folder එකට යන්න. Adobe folder එකේ මෙන්න මෙතන හතරවෙනියට තියෙනවා camera raw. මේ camera raw folder එක ඇතුළට ගියාම ඔයාලට මේක ඇතුළේ බලා ගන්න පුළුවන් settings කියලා folder එකක්. මෙන්න මේ settings folder එක ඇතුළට ගිහිල්ලා ඔයාලා copy කරගත්ත එක right click කරලා paste කරගන්න. මම දැන් මේ වෙනකොටත් මෙතෙන්ට ඒක copy කරගෙන තියෙන නිසා මම නැවත copy කරගෙන ඉවක් කරන්නේ නැහැ. ඉතින් ඔයාලට මේ විදිහට paste කරගත්තට පස්සේ ඊළඟ වතාවේ ඉඳන් Photoshop open කරන හැම වෙලාවකම Adobe Photoshop Camera Raw වල preset panel එකේ මේ preset ටික බලා ගන්න පුළුවන්. ඒ වගේම Lightroom වලත් මේ preset ටික මේ විදිහටම බලා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් දැන් එමු අද අපේ වීඩියෝ එකට. මම preset free දෙන්න ගත්තට පස්සේ ගොඩ දෙනෙක් මගෙන් ඉල්ලපු දෙයක් තමයි wedding photography වලට compatible preset pack එක. ඉතින් මම ඩිසයින් කරා preset pack එකක් wedding photography වලටම special වෙච්ච. මම මේ කතා කරන ගමන් මේ preset pack එක ඔයාලට preview කරන්න. ඔයාලා දන්නවා wedding photography ලංකාවේ කොටස් දෙකකට වෙනවා. කට්ටියක් available light photography කරනවා. කට්ටියක් artificial lights පාවිච්චි කරලා photography කරනවා. I think මේ මගේ දෙවිදියටම හරියන විදියට තමයි මම මේ preset pack එක ඩිසයින් කරලා තියෙන්නේ. ඔයාලා මේ preview වල පේනවා එක පැත්තක තියෙනවා light preset එකක් අනිත් පැත්තේ තියෙනවා dark preset එකක්. ඉතින් ඔයාලගේ අභිමතය පරිදි මේක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට light preset එක ඕන නම් light preset එක, dark එක ඕන නම් dark එක. ඒ විදියට පාවිච්චි කරන්න. ඒ වගේම මේ හැම preset එකක්ම ඔයාලගේ හැම ෆොටෝ එකකටම හරියයි කියලා කියන්න බෑ. ඒ නිසා ඔයාගේ ෆොටෝ එකට වැඩියෙන්ම ගැලපෙන preset එක තෝරගන්න ඔයා ස්මාර්ට් වෙන්න. ඒ වගේම තමයි හැම වෙලේම ඔයාගේ process එක post processing එක start එක විදියට විතරක් මේ preset එක පාවිච්චි කරන්න. ඒ කියන්නේ ඔයාගේ end result එකට preset එක දාලා out කරන්න එපා අමුයෙන්. preset එක දාලා preset එකෙත් වෙනස්කම් කරන්න ඔයාට හැකියාව තියෙනවා. එහෙම කරලා හොඳ output එකක් ගන්න. ඒ වගේම තව දෙයක් කියන්න තියෙනවා මේ preset download කරගෙන මුදලට විකුණන්න එපා. ගොඩ දෙනෙක් දැන් කරන දෙයක් තමයි ඉන්ටර්නෙට් එකේ තියෙන free preset bundle එක ඔක්කොම download කරගෙන එකට ගහලා රුපියල් 2000කට වගේ විකුණනවා. එහෙම දෙයක් කරන්න එපා. මේක මම නොමිලේ දෙන එකක්. ඒ නිසා මේක නොමිලේ කස්ටමර්ස්ලට ගන්න දෙන්න. තව දෙයක් කියන්න ඕනි මගෙන් wedding album design කරගන්න ආපු කට්ටියට මම Facebook එක හරහා contact කරගන්න. එයාලා වෙනුවෙන් එක කස්ටමර් කෙනෙක්ට එක බන්ඩල් එක ගානේ වෙන වෙනම preset බන්ඩල් එකක් ඩිසයින් කරනවා. ඒක ෆ්‍රී දෙන්නවත් වෙන කොහෙටවත් වෙන කස්ටමර් කෙනෙක් වෙනුවෙන් පාවිච්චි කරන්නවත් නැහැ. හරි ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එකට like එකක් දාන්න, subscribe කරන්න, channel එක subscribe කරලා නැති හැමෝම මේ වගේ preset actions ඉස්සරහටත් ෆ්‍රී දෙන්නම්. ඉතින් මම ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.